ආයුබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ ඉන්දියන් කෑමක් වෙන පොල්ලාප්පම් හදාගන්නේ කොහොමද කියලා. ඔයාලා රාවා අප්පම් නම් හදලා කාලා තියෙනවනේ නේද? ඉතින් අපි අද බලමුකෝ පොල්ලාප්පම් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට මගේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ description එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? මම අද මෙතන පැය 8ක් 9ක් විතර පෙඟෙන්න දාලා අරගත්ත හාල් මෙෂරින් කප් 3ක් අරගෙන තියෙනවා. ඔයාලට කැමති කප් එකකින් හාල් ගන්න පුළුවන්. ඒ ගන්න කප් එකෙන්ම ඊළඟට කියන අමුද්‍රව්‍ය වල ප්‍රමාණත් මැනලා ගන්න. උයාගත්තු බත් කෝප්ප එකමාරක් අරන් තියෙනවා. ගාගත්තු පොල් කෝප්ප එකමාරයි. ඒ වගේම පොල් වතුර කෝප්ප එකමාරක් අරගෙන තියෙනවා. අද මම මේකට වෙන පිපුම් කාරකයක් දාගන්නේ නැති නිසා පොල් වතුර අනිවාර්යයෙන්ම ඕන. සීනි මේස හැඳි 3ක් අරගෙන තියෙනවා. ලුණු කුඩු තේ හැඳි 1ක් අරගෙන තියෙනවා. ලුණු ආලගේ රස අනුව ගන්න. වතුර කෝප්ප භාගිකුත් අරගෙන තියෙනවා. මම දැන් බ්ලෙන්ඩර් කප් සෙට් එකේ හාල් කොටන්න අපි පාවිච්චි කරන කප් එක අරගත්තා. ඒකට මම හාල් ටිකක් දාගන්නවා. ඔක්කොම ප්‍රමාණ එකපාර දාගන්න බෑනේ. ඒ නිසා හැම එකකින්ම ටික ටික දාගෙන ග්‍රයින්ඩ් කරගන්න ඕන. ඊළඟට පොල් ටිකක් දාගත්තා. දැන් බත් ටිකක් දාගන්නවා. සීනි ටික. පොල් වතුර. වතුර ටිකකුත් දාගන්නවා. දැන් මේක හොඳට ග්‍රයින්ඩ් කරගන්න ඕන. කෑලි නැති වෙන්න හොඳ උකු බැට එකක් හදා ගන්න ඕන. වතුර නම් වැඩි කරගන්න එපා. මේ තියෙන්නේ මම ග්‍රයින්ඩ් කරගත්ත මිශ්‍රණය. මේ බලන්න. මෙන්න මේ වගේ තියෙන්න ඕන. මම දැන් මේක විනාඩි 15ක් පැත්තකින් තියාගන්නවා. දැන් විනාඩි 15කට පස්සේ මම මේකට ලුණු ටිකක් එකතු කරගන්නවා. අපිට මේක පැය 10ක් 12ක් විතර පිපෙන්න තියාගන්න වෙනවා. ඔයාලා උදේට කන්න හදා ගන්නවා නම් රැයට හදලා තියන්න පුළුවන්. රැයට කන්න හදා ගන්නවා නම් උදේට හදලා තියාගන්න. මොකද මම මේකට පොල් වතුර ඇරෙන්න වෙන මුකුත්ම පිපුම් කාරකයක් දාගත්තේ නෑනේ. ඒ නිසා අනිවාර්යෙන් පැය 10ක් 12ක් පිපෙන්න තියාගන්න ඕන. මේ තියෙන්නේ මම පිපෙන්න තියලා අරගත්ත මිශ්‍රණය. මේ බලන්න. දැන් මේක හොඳට පිපිලා තියෙන්නේ. මම දැන් පෑන් එකක් ලිපේ තියලා තෙල් ටිකක් ගා ගන්නවා. ඊළඟට හදාගත්ත මිශ්‍රණයෙන් හැන්දක් මේ විදිහට දා ගන්නවා. ඊළඟට ආපම් එකේ උඩ තැම්බෙනකන් පියනකින් වහ ගන්න ඕන. මේ බලන්න. දැන් මේක හොඳින් තැම්බිලා තියෙන්නේ. මේක දෙපැත්ත දාගන්නේ නෑ. දැන් මම මේක අයින් කරගන්නවා. ඔන්න බලා ගන්නකො තව එකක් හදන විදිය. මේ තියෙන්නේ මම හදාගත්ත පොල්ලාප්පම් ටික. මේක හරිම කිරි රසයි. හරියට ආප්පම් මැද තියෙන්නේ අන්න ඒ වගේ. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කමෙන්ට් එකකින් කියන්නකෝ. ඒ වගේම මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට
ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.